यको लक्षण निमी बंग लक्षण निमी लसन रुवे लसन मंको हरियर के लंस हरि के आई है पतंगिया ती आई ओने पटंग का देश पिया गत कल मट में भी ने की की आई अरका मैं मंकी आनी ना मल्ट मैं सेल्ला मैं हाथ बुगी ते था मैं समुगे न यादो याली हमुवे दो आलसी ते मल हरवी दो मट दुदु दुगिन पाए न संधी मगी हितगाव दमदाप मलमाली वगे सिंधु तमें जनप्रिय उन्हें वक्र मियासी वक्र टीवी ओबट इदिरिपत् करन बहुम सुंदर मियासी अद्दकीमक पलवेनी कोटस अपी लंकावे संगीत शास्त्रेन प्रवीण एग्गें आरंभ करन हदन्ने मैं प्रवीण विविध शास्त्र गणनावक संगीते विविध शास्त्र गणनावक तमंगे प्रवीणत्वे अहो मुसुकर तिबेन संगीत अध्यक्षकवरे गायन शिल्पी रेकॉर्डिंग इंजीनियर के शब्द इंजीनियर मे अनादि वशेन विशाल वपसरेक संगीतमय आवरण कौतुलिन सिधुवेन यतमायकमय मे सुंदर कथाभ अभी अरगने नमद गमद वयसेक विस्तरे बल हेलो आई बोल हाँ मैं मुकद्दे भी हाँ मालैन्ना मैं हम मट दी थी पारु इसी है मेरा मुनाने में हाँ ये थी मेहादी सी ना बना कहिए सरूल मालैन्ना हाँ अरे बहुत मुश्किल है यार ये थी हम उन्हें इतना इतनी इंद्रिय नहीं थी काफी वक्र टीवी अपे निर्माण अध्यक्षक रिमसी हुसैन महात्म्यक् मम गे अवित्ती मे आदरणीय कलाकर वे निवसट बहुतेक् वक्र मेसिय अरबन्नट हा हा पुरा केला ज्योत सेना नायक आदरणीय कलाकर इन अभित्तेक् युग युग गणनावक् नमर अंदुन आदरणीय कलाकर ओहुगे कला जीवित ओहु अलुत् तारका मे कलाशेष्ठ भीकरलतेन दिन मे युग पुरुष तवत् परंपरावक् भीकरलतेन अपे कला शेष्ट्रेट कलावट पोदुवे अये मे बलपान कोरोना कोहम देख ज्योत सेना नायक कोरोना बलपान कोरोना आई थिंक बलपान कहते मेहिम आई थिंक कलाकार सहमत दिनाटम मे गुड़ा बलपाल थी मी थिंक शो ने शो उल्टे अंडे विधि अक्ने गुड़ा कट्टी हेसरी ने तैन तीर इक्कासुवेन तंग उल्टे इंसा वेडिंगना बहुम सीमित विधि तमें गुड़क वेडिंग गण ई थिंक संगीत संदर्शन तीरना इलीमहन प्रसंगति अन्नते मिनसु लंग लंग निशा ऐ थिंक गम अड़ेला ओग तम पोदे कलाकार अंत कोरोना तत्व उदावेला जोजय्य के इतिहास कथा सहन ऐतकटेन मं के जोजय्य के गिवल पत्ते अन्न मे वेला जोजय्य गंपलात को दिन गंपलात मीदू मगिता तातल मेट अरदू पनाकट हेटकट वेडी ई थिंक तात अम्मना दही वेल गम दही वेल सूवे सूवे अतल सूवे अतल इट तवाई इटी थिंक सूवे की इट तवाई की वालत मुनी ई थिंक तात इनको एक नैद बैक इंडिया कर्रदरा कुल्ला होम प्रदेश पद आवा दंगी मे गम अरदू मगिता हेटकट तड़ी मैं मेहदन तस्किया अरदू हेटकट तड़ी मार अतीत अतीदी ए मार अतीत ए लसन अतीत हार अदा को मगे संगीत जीवित आरंभ मल्ल मे मे अभी ताता मैं मत या वेडगर लेसीट बोर्ड की या मे मे सर्पिन या प्ले करना फुटबॉल सोपिन दखल थी ना दया है कौन मन वागे था हाँ हरी वह हरी कपूल इन पागल अब देखेंगे हार नहीं इधर या मंगिता ने टावर युग वागे या एक दस नमस्ते दाहतु ने इतनी चेक की नहीं युद्ध काले जापान युद्ध काले त्याग ही टिया ये तो एयरपोर्ट पे डगरे मैं इलेक्ट्रिशियन आई थिंक मैं आई थिंक मैं आगे हॉबी एक था मैं सिंधु गाने को कहते आप है ना हमें तीस कनाट अहिल अहिल मम तपित निकांग निकांग गहानवा एम गहल गहल कौर तुगन मे नि गहल गहल मेला निकांग निकांग इयर कटवा निकांग होगा आवा निकांग बड़ू
මම පරණ බොක්ස් චාර් කට්ටකුත් ගෙදර තිබුණා දවසක් මම මේ බොක්ස් චාර් දිනනකොට මගේ යාළුවෙක් ඉන්නා මේ මේ යා රිදම් ගහනවා මොකක් මටත් හරියයි මචං ආසයි මචං ගහන්න අපේ ගෙදරත් ගිටාරයක් තියෙනවා කොහොමද මේක මේ මේ මට පොඩ්ඩක් කියලා දීපම් පිස්සුද බං මේ හිම ගහන්න බෑ මේවා මේ බලා ඇඟිලි ගොඩක් තියලා අල්ලන්න ඕනේ මේ බලපම මේ ඉතින් මම බැලුවා බඩේ ඇත්තනේ බෑනේ ඉන්න ඉතින් ඒකමන මම ගෙදර තියෙන බොක්ස් එකේ ඇය අල්ලන විදිය මම බලන් හිටියා මේ ඇඟිලි තුන තියලා අල්ලනවා ඒ කෝඩ් එක ඒක පොඩ්ඩක් බලන්න දෙන්නලා ගෙදර ඇවිල්ලා අල්ලලා බැලුවා අම්මට ඉතින් මෙයා මේ මොනසෙ කිව්ව එක ඇත්තනේ ඇඟිලි රිදෙනවා ඉතින් ඔහොම මං ගහලා මට ටිකක් අරක පුළුවන් වුණා ඊට පස්සේ නිකම්ම මම ඒක වැඩි දියුණු වුණා එහෙම තමයි මම গিitar ගහන්න පෙළඳුණේ पशु कालीन ज्योत सेनानायक नाम संगीत अध्यक्षक नाम इट पे शब्द इंजीनियर मे मे संगीते अन्न बुलवन वृत्ति मे श्रेष्ठे इहलटम बहुट गमक अवस्थाव लभन मे यार पुंची काल गेदरी लभन ये दीर्थि स्वयं अध्ययन कि यतमा संगीत पीवीसेने दायके विधेट अहु हनुर नम वादकेट अहु हनुर अभी मे मे वृत्ति मे जीवित अतुल्यम ज्ञान बलमु खंडयाम संगीत बैन कला अभी इकट कैन बैन कला के लिए मे दंगे वादन हेकिया तनियम उकहागत देवल इसम दिए बैंड दाने काहमद कोई वृद्ध मल अंत प्रश्न कही संगीत खंडायात्र आवे अभी गिदर तिमना तब मे मे पोड़ संगीत खंडयाम तिमना इक नंदियन स्कीला नंदियन स्कील तिमना ऐ थिंक अभी अयेल मल्ल तुंदना तब मेक हिटी अमतर पिटीन दिन तब हिटिया अब ये कल तिबुने बेस गिटार तेपेटी बेस अहला तीन तेपेटी बेस अय्या सर विनायक प्ले करना अभी अनीत ड्रम्स स्वादने करना मम्म हवाइन गिटार किल तीन दखल तीन हवाइन हवाइन के मंग गहन तब बॉक्स गहन दन्ने थिंग हेमत मई आवे ओहम इनको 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 मट इत बस आप साल व्यापार एबुल दिन साल व्यापार मैं सेना बैंड सूपर ब्राइटी स्कील एक मम लीड गहंड लीड गिटार अभी हतर दिन एक प्ले करा एक मंगिता हेत्तगा थिंग मम लीड गिटार विडगरा ये काले ओगन अड़ी गिटार तो ड्रम सेट इतरा यानी मुझे लाट होना की लती ना मे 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 मिनोन रत्न कहते ना मिनोन कैदल किरण यागे बैंड की सर आकाश का गहन काले तिबुन यागे ओगन का होना एक अरगत्ता मे मे ये बैंड के बोनी की लक्की ने या तो मैं की बोर्ड गए ती आप हाथर देना मैके प्ले करे ये बैंड के होम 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 इन इट पास मट हम माउंट चैम्स के बैंड माउंट चैम्स की बैंड दंग इन दंग इन मेरे सनफ्लावर फ्लैश बैक आगे है ना पॉप्युल इतनी सेटेला इट पास रिप्लेक्स की बैंड रिप्लेक्स पास माउंट चैम्स इट पास माउंट चैम्स बैंड नव तीन मत मई सेना सूपर सेवन पाली सन्स के प्रमुख सूपर सेवन मीन सर डायनामाइट सर तल की डायनामाइट के तीटिया इवे संगीत कंडा गणना बड़गर एवं मट लेना मे कुशलता गुडाक वेडी कड़कान गुडाक मैं कुशलता वेडिने माउंट चैम्स बैंड के गीयट पास मुकोद माउंट चैम्स बैंड के गीयट पास तमें रिकॉर्डिंग गहन मंगीन गाते मुकोद इगोलो गुडाक पटिगत की मंगिता निहान नेल्सन महात्म कैसे हाथी इकट्ठे मम वादने कर लीनो इतकोट इतनी तमें मैं क्लैरेंस अय्या हम बिन्नी क्लैरेंस अय्या आश्ले कर हम बीनो इतकोट या गे पटिगत की या चोस गुडाक अभी प्ले करा क्लैरेंस अय्या सिंधु हदने हटी सिंधु लियन हेटी इतकोट या क्लैरेंस अय्या नोटेशन लियन नहीं या कोर्ट्स है दाँड बोलो कोर्ट्स नॉलेज तीन मारे दी क्लैरेंस अय्या या मे मे कैसेट हेड़ता मैं रिकॉर्ड करा सिंधु या हम कर ला बॉक्स गिटार करा मेम गाला हम कर ला मत मत का तन भी सीटी नहीं गीते हदन मम ये लंग हिटिया तट पास हिम मम्मी बचना गया नहीं तन भी सीटी नहीं मैं बॉक्स या हदन उन्न वगैती वो मैं अपनी अस्त कर दाखी नी वक्त मट लुकू पीटू हाला कुना मे मैं गीते निर्मा नहीं कर तीन पास दिखट मन सिंधु हदन करता मगे मुलम सिंधु हदीम तम अर देख सीते सुसुम में कई रहता रखा
හැබැයි ඒ දෙක මම තනුව දැම්බා වුණාට මියුසික් කරන්න මට එච්චර දැනුමක් නැහැ. දැනුමක් නැහැ කියන්නේ එකට ඉන්ටර්ලූඩ් දාන්න ඕන ලස්සන. ලස්සන මියුසික් එන්න එපා. ඉතින් ලස්සන පද රචන එන්න ඕනේ. එතකොට සිතේ සුසුම් සුසුම් ගීතේ ඉස්සෙල්ලම තුනේ වචන ඕවා නෙමෙයි. සිතේ පැතුම් ඉටුවන්නේ මෙදා සවියක් දී සිතේ පැතුමන් ආවඩා දස්කම් අපේ හැකියා අපේ මනින මිම්මයි හද බැඳි රසිකයෝ ඊට පසු කාලීනව ක්ලරන්ස් අයියා ඒකේ වචන ටිකව සිතේ සුසුම් නිවන ගායනා ඔන්න වගේ පද වේලි වෙනස් කළා ලස්සනට ලිව්වා හැබැයි මේක සින්දු පහත් වුණ ටෙලි නාට්‍ය මේ පහෙන් තුනක් ක්ලරන්ස් අයියා ගේ තනු දෙකක් මගේ තනුනේ එතකොට ඒ ඔක්කොම මියුසික් කරේ සංගීතවත් කරේ ක්ලරන්ස් අයියා ඒ වගේම මේ මේ පසුබිම් සංගීතත් මම කරේ ටෙලි නාට්‍ය එයා සින්දු ටික විතරක් කරලා රට ගියා මං හිතන්නේ ගනුදෙනු ප්‍රශ්නයක්ද මොකක්ද දන්නේ නැහැ කොහොම හරි මේ ටෙලි නාට්‍ය නිෂ්පාදකවරයා මට මේ අධ්‍යක්ෂණය කරපු කෙනා මට මතක් කරනවා රොහන් වැලීට මහත්මයා එයා නිසා තමයි මම මේ ගායකෙක් වෙලා නළුවෙක් වෙලා මේ තැනට ඇවිල්ලා ඉන්නේ අපි මුලා මතක් කරන්න හොඳ නැහැ නේ මල්ලි නේද ඉතින් මේ මේ ඇත්තට මම බෑන් ගහන කාලේ සින්දු කිව්වා ඇත්තටම හොඳට සින්දු කිව්වා මම සින්දු කිව්වට මම ප්‍රසිද්ධ නැහැ නේ ගායකෙක් වශයෙන් ප්‍රසිද්ධ වුණේ සුසීම ටෙලි නාට්‍යයේ දැසබියා ගච්චල ගීතේ ආවට පස්සේ තමයි හැබැයි මම ඊට ඉස්සෙල්ලා රඟපාලා තිනවා මේ මේ තෙමන්සල කියලා නාට්‍යයක් ඊට පස්සේ කළු හැම නැලි ඔය තුන්වෙනි එක තමයි සුසීම ඒකෙන් තමයි මම උඩටම ගියේ මං හිතන්නේ ජැක්සන් පාලිත ඔක්කොමල මං හිතන්නේ ජනප්‍රිය වුණේ ඒකෙන් තමයි දැන් සුසීම නාට්‍ය ගැන කියවිගෙන ආව ජෝත් සේනානායක කියන කලාකරුවාගේ සංගීතවේදියාගේ සංදිස්ථානයක් එක. ඒක එතුමාගේ සංදිස්ථානයක් විතර නෙමෙයි ඒක ලංකාවේ ටෙලි නාට්‍ය කලාව තුලත් විශේෂ සංදිස්ථානයක්. මේකේ මේ බොහොම ලස්සන ගීතයක් තමයි මේ මෙතුමා කලින් කිව්වේ මේ ජැක්සන් ඇන්තනි මහත්මයාත් එක්ක ඒ ගීතේ ගායනා කළාට මේක මේ කියන්න කියලා බාර දුන්නේ අපිට. අපි අහලා දෙන විදිහට මේ ඔබතුමාට ඔබතුමාට මේක කියන්න කියලා දුන්නා. ඔබතුමාලු ජැක්සන් ඇන්තනිව මේ ගීතේ ගායනා කරන්න ඈඳගත්තා. ඇත්ත ඒ කතාව මොකද්ද ඒ උනේ? ඇත්තටම මෙහෙම මෙහෙම මල්ලි මෙහෙම කේසයක් වුණා. ඒ දවස්වල ඔය මේ ක්ලරන්ස් ඒව එක ක්ලෝස් නෑනේ. ඒ කියන්නේ අඳුරන්නේ නෑනේ වැඩි කවුරුත්. ක්ලරන්ස් ඒව හොඳට අඳුරනවා මම. ඒක ක්ලරන්ස් ඒ මට කිව්වා ජෝර්ජ් මේ මේ ඔයා මේ සින්දුව තනියෙන් කියන්නකෝ ඉස්සෙල්ලාම. ගෙදරදි මට කිව්වේ ක්ලැන්සයිලා ගෙදරදි කිව්වේ ඒ කියනවා මං කිව්වා ක්ලැන්සය අපි බෑන්ඩ් එකක් නේ දැන් මේ යන්නේ දැන් මගේ ඔළුවේ තියෙන බෑන්ඩ් ගහන කේස් එකනේ මම බෑන්ඩ් ගහන එක්කෙනෙන්නේ මට පංගු බේරුවක් කියලා අර මේ හිතුන්නේ නැ මේක ජනප්‍රිය වේද එහෙම කිසි දෙයක් හිතුන්නේ නැ මං කිව්වා තව එක්කෙනෙක් මේ කිව්වනම් හොඳයිනේ ක්ලැන්සය බට මමනේ මං කියන්නේ ඔබ මේ කියපන් මං කිව්වා ජැක්සන් එක මම මේ කියන්නම් කියලා කෑල්ල ගෑල්ල නෑ නෑ ඔබ මේ මේ ඔබ කියපන්කෝ මම ජැක්සන් එක සින්දුවක් කියනවනේ ඉතින් ක්ලන්සය දන්නවනේ තනු අර තනු දෙකත් මගේ කියලා එයා දන්නවනේ ඒ හිඳ තමයි මට එයා කිව්වේ මෙහෙම කියපන් කියලා. පස්සේ දැන් මට මට වුණා වුණේ මේක ලස්සනට යන්න. මොකද රොහාන් වැලිවිට මහත්මයාත් මගේ ක්ලාස්මේට් නේ. අපි ඉතින් මටත් උන් මුලා තුනේ මේක ලස්සනට කොහොම හරි කරන්න. සමහර කාලට මට මට මතකයි සුසීම කරන කාලේ මම උතෝර බයික් එකක් තිබුණා මට. ඉතින් හිටපු ගමන් මම මේ මේකප් දාගෙන මේ එක එක බඩු ගේන්නත් යනවා මම. ඒ අරගෙන නැහැ නේ මම පොඩ්ඩක් ජෝජට අක් ගාලා ගිහින් මම මේ රගපාන ගමන් මම එහෙම යනවා. අපිට එච්චර බරක් බරක් තේරුන්නේ නැහැ. අපි නිකන් සෙල්ලම් කරනවා වගේ තමයි මේක නිකන්. ඒ වගේ තමයි හිටියේ. ඉතින් මේ මේ ඇත්තටම උනන්දුවෙන් ඒ දේ කෙරුවා. ඉතින් ක්ලරන්ස් අයියා කොහේන කමන්නේ වාගේ කැමැත්තනේ කියලා තමයි ඊට පස්සේ අපි දෙන්නට මේ කියන්න බෙදලා දුන්නේ. හැබැයි ඕක සින්දුව කියන්න හිටියේ F එකේ. F F කෝඩ් එකේ ගිහුවාම ටිකක් හයිනේ. දරයන් අරයට රේන්ජ් එක වැඩි හින්දා D එකට දැම්ම අඩු කෙරුවා. එහෙම හේකුත් තියෙනවා. දැන් අපි ඒ ගීතය එදා ඔබ සුසීම නාට්‍ය තුළ ජැක්සන් ඇන්තනි සහ අපේ ජෝර්ජ් අයියාගේ හඬින් අහපු ගීතය අපි අද ජෝර්ජ් සේනානායක කලාකරුවාගෙන් අහන්න හදන්නේ මේ මොහොතේ සජීවී. දේශපියා ගත්තල මට මැවෙන්නේ ඔබෙරුව ඈත කඳු කරින් එන නලගෙනෙන්නේ ඔබ හඬ. දේශපියා ගත්තල මට මැවෙන්නේ ඔබෙරුව ඈත කඳු කරින් එන නලගෙනෙන්නේ ඔබ හඬ. කුමාරි
අමතක නොවේ ලක්ෂණ රුවේ සිත සෙනසුවේ සුසීම ටිල්නාත්ගේ ගීතේ රෙකෝඩ් කරද්දී දැන් රෙකෝඩින් රූම් එකේ මේ මේ වොයිස් රෙකෝඩින් කරන තැන රූම් එක වෙනමනේ තියෙන්නේ ඉතින් වීදුරෙන් එහා පැත්තේ තමයි වොයිස් කරන්නේ මට එක වචනයක් වැරදිලා දැන් මම කියන්නේ එක වැරදියටමයි මොකද්ද වචනේ කියන්න පුළුවන් නේද ලක්ෂණ කියලා මං කියන්නේ මට කිව්වා යකෝ ලක්ෂණ නෙමෙයි බං මට කිව්වා ක්ලෙන්සය ලක්ෂණ නෙමෙයි ලස්සන රුවේ ලස්සන මං කිව්වා හරි හරි ක්ලෙන්සය හරි කියලා ආයෙ හැපැත්තෙන් ගියා ඉතින් ආයෙ ඔන්න පටන් ගත්ත දැස පියාගත් කල මට මෙවි එහෙම කි කි ආයෙත් අරකමයි මං කියන්නේ දැන් තුන් හතර හතරක් බැලුවා මම මේකමයි කියන්නේ ඒගොන ක්ලෑන්සර් කමන්නේ නැහැ ඔබ ඔබගේ ඔක කොහොමද ඉච්චාදින් කමන්නේ නැහැ ඔක කොහොමද ඉච්චාදින් කිව්වා මම හිතන්නේ ඒක ක්ලෑන්සර් ගැන පොතක් වුණා හරි එකක් ලියන වෙලාවේ මේ මේ නදීක ගුරුගේ ඔව් එයා ලියලා තිබුණා මේ ගැන විශේෂ සටහනක් වශයෙන් ජෝච්ට මෙන්න මෙහෙම සිද්ධියක් වුණා මෙහෙම වුණා කියලා එයා පොතක් ඉලි දැක්කුවා ඒකෙත් දීලා තියෙන මේක මට ඒ වෙලාව මේ වෙලාවේ එකක් මට මතක් වුණා ඉතින් ඔහොම තමයි උනේ. දැන් මේ ක්ලරන්ස් විජේවර්ධන කියන්නේ මහා සංගීතවේදියා මෙතුමාට කියන්න කියලානේ දැස පියාගත් කළ ගීතය දුන්නේ. ඒ එතුමාට බාර දුන්න අවස්ථාවක් තවත් කෙනෙක්ව ඇඳගෙන කරන දෙයක්. ඒක මේ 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 ජෝර්ජ් අයියාගේ ඉතිහාසයේ පුරාම තියෙන දෙයක්. මේ මේ තමන්ගේ අතට එන දේවල්. එහෙම නැත්නම් තමන්ට එන දේවල් අනුන්ට දෙන ගතිය ජෝර්ජ් අයියේ ඒ ඇයි එහෙම වෙන්නේ දැන් ජෝර්ජ් අයියට අවස්ථාවක් ලැබෙනවා ඒ ජෝර්ජ් අයියා ඒක තව කාට හරි දෙනවා දැන් එහෙම වෙලා එහෙම ගොඩ ගිය මිනිස්සුත් ඉන්නවා නේද? ඒක මට තේරුණේ. එතකොට දැන් ජෝර්ජ් අයියාට එනම අවස්ථාවක් නිර්මාණකාරයෙක් විදියට ජීවිතේ ඉස්සරහට එන්න දැන් ක්ලරන්ස් විජේවර්ධන ගායනා කරනවා කියනවා මේ ජෝර්ජ් ඔයා කියන මේ සින්දුව තනියම. හැබැයි ජෝර්ජ් අයියා මේ වෙලාවේ තව කෙනෙක් එකතු කරගන්න සම්මාදම් කරගන්න. ඒ වගේම මේ ජීවිත කාලෙන් පුරාම මේ ජෝර්ජ් අයියාගේ මේක තියෙනවා. මට මෙහෙම දෙයක් වුණා මගේ සුසුමට ඉල්ලටි දැසපියකට කළ සින්දුව දාලා තව සින්දු ටිකක් දාලා අපි කැසට් එකක් කරමු කියලා මගේ යාළුවෙක් කිව්වා. ආපු වෙලාවේ මම ඒ ගමනින් දැන් කිව්වා එහෙම නෙමෙයි. එතකොට මගේ යාළුවෙක් හිටියා කුමුදු කියලා. රම්ස් ප්ලේ කරන්න යා දැන් ඔය මේ රූපවාහිනිය වල එහෙම ඒවා පේන්න ඉන්න ඔයා මේ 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 ඕකෙස්ට්‍රාගේ සෙල්ලම් කරනවා. ගොඩක් රෙකෝඩින් එහෙම ප්ලේ කරන්න එයා තමයි දැන් පෑඩ් ගහන්නේ. ඉතින් මේ මෙයා ඉඳන් කො මචං ජෝර්ජ් මචං මේ මෙහෙ මෙහෙමයි. මර්සියා පව් වැඩේ වම් මර්සියට මුකුත්ම නැහෙනේ. ඉතින් මර්සියා එතකොට බෑන්ඩ් එකේ සින්ක් කරනවා රිෆ්ලෙක්ස් ගන්න කාලේ. ඔව්. ඒ ගමන මම කිව්වා එහෙමනම් මේ කැසට් එක කරන එකට මම කිව්වා මචං මෙහෙමයි. ඔබ මගේ කැසට් එක කරන්න එපා මේ මේ මර්සි ලින්ක් කැසට් එක කරපංගෝ. මං සින්දු ටික නිකන් හදන්නම්. නිකන් සෙල්ලම් කරන්නම්. ඔබට සල්ලි විදන් එන්නේ නැහැ නේ මං එහෙම කිව්වා. ඒතර ඒ මෑන් කැමති වුණා. ඒ මං කිව්වා සින්දු ටිකක් ප්‍රසිද්ධ කරලා දෙන්නම් ඔයාලට මං ඈ. එහෙමත් කිව්වා මං. කිව්වා මෑ කැමති වුණා. ඊට පස්සේ තමයි මර්සි ලින්ක් කැසට් එක කරේ. ඒ මගේ chance එක තමයි මං එයාට දුන්නේ. දීලා මං පැත්තකටලා මේ ඉන්නවා. Tamanට ආව නිර්මාණ අනුන්ට දීලා හිත හදාගත්ත જાතියේ මිනිස්සෙක්. ඒ කියන්නේ පරාර්ථකාමී පුද්ගලෙක්. මේ කලාකරුවා නිසා ගොඩගිය කලාකරුවෝ ගොඩක් ඉන්න අපි දන්න කියන ජනප්‍රිය තරුණ අය ඉන්නවා ටිකක් ප්‍රවීණ අය ඉන්නවා මොහු නිසා ගොඩ ගිය අය. අපි කතා කරලා බලමු හොයලා බලමු හාරා ඔස්සමු එතුමාගේ නිර්මාණ චාරිකාව පැත්තට යමු. ජෝර්ජ් අයියේ සංගීත අධ්‍යක්ෂකවරයෙක් විදිහට සංගීත නිර්මාණ ශිල්පියෙක් විදිහට මේ වෙනකොට සින්දු කොච්චරක් නිර්මාණය කරලා තියෙනවද එළියට? මල්ලී මම සින්දු 2000ක් විතර. ඒ කියන්නේ ජනප්‍රීත්‍ය නැති ඒවයි ජනප්‍රීත්‍ය ඒවයි අලුත්යෙන්ට හදපු සින්දුයි ඔක්කොම එකතු කරලා බලනකොට 2000ක් විතර තියෙනවා සින්දු. ඉතින් ඒ 2000න් ඉතින් ජනප්‍රීත්‍යවත් ගොඩක් තියෙනවා. ඉතින් ඉස්සෙල්ලම මර්සිලින්ගේ ඊට පස්සේ නාමල්ගේ දමිත්ත සංක එතකොට සුභානි හර්ෂණි එතකොට රෝයි පීරිස් අජිත් ආරියරත්න අජිත් මුතුකුමාරන ජයසිරි අමරසේකර මට මතක් ඉන්න පීනාත් රත්නායක සෝම්සිරි මැදගෙදර ලලිත් පොන්නම් පෙරුම
පුන්සිරි සොයිසා ඔලුවට එකපාරට ඉන්නේ නැති ඒ වගේ විශාල බේවිශානිකා එතකොට ජොන්දුලා දිලුක්සි ඒ තව මට මේ හදිස්සියේ මල්ලි මේ මේ හදිස්සියේ අපි දැමේ මේ වුණේ ඉතින් මට ගොඩක් දුරට මට මතක නැහැ ඉතින් ඒ වගේ ගොඩක් ඇයට කරලා තිනවා මම ඉතින් ඒ වගේ ඒ ඒ මේ මේ ගීතෝලින් මම ඉතින් ගොඩක් ආස කරනවා මේ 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 මෑතකදී කරපු දමිජ්ජ සින්දුවක් තියෙනවා මාගේ ගැමි ජීවිතය කියලා තියෙන සින්දුව හැබැයි එයාගේ පොපියුලර් වෙලා තින්නේ මට දුඩු දුක් ගින්න පායන සඳේ මගේ හිතගාව දඹ දාපු මලමාලියේ ඔය වගේ සින්දු ටිකක් තමයි ජනප්‍රිය වුනේ ඉතින් නමුත් මම මේ මේ පෞද්ගලික මම ආස කරන මං හදපු හින්දා නෙමෙයි මම ආස කරන ගීතේ තමයි ඒක ඇත්තටම ඔය දමිජ්ජ සින්දු ටික ලියුනේ මම තනුව හදලා ඒකේ මියුසික් ට්‍රැක් එකක් ගහලා ට්‍රැක් එක ගහලා සාන්ත දේශබන්දු කියලා ප්‍රවීණ ගීත රචකෙක් එතුමා අද අපි අතර නැහැ එතුමා සිද්ධ වෙන්න ඕනේ මේ මේ කරපු කාර්යයේට ඉතින් මෙයාට යව්වා අපේ ලලිත් වසන්ත කියලා නිල්වලායකේ වැඩ කරේ මෙයා ගිහිල්ලා දුන්නා මේ සින්දු ටික ගෙදෙට්ට කිල්ලපණේට ගිහිල්ලා දීලා එයා ගෙදෙට්ට හැරෙන්න ඉස්සෙල්ලා කෝල් එකක් ආවා දීලා එන ගමන් අරයකෝ ලලිත් මා අරගෙන ලියලා ඉවරයි සින්දු පහම ලියලත් ඉවරයි මිනිහා ඒ වගේ දක්ෂම දක්ෂ ගීත රචකෙක් මං හිතන්නේ වීරලියද්ද මහත්තයරත් ඒ සින්දු ලියලා තිනවා ගොඩක් ගායක ගායිකාවන්ට සින්දු ලියලා තිනවා සාන්ති දේශපති මහත්තයත් මේලයි සී කරගන්න මම අවස්ථාවක් කරගන්නවා ඉතින් අර සින්දුවරම හරි ආසයි හදිස්සියේනේ අපි මේ ගමනාවේ හදිස්සිය ආවේ මේවා පිටපත් ලියාගෙන ස්ක්‍රිප්ට් ලියාගෙන කරන වැඩක් නෙමෙයි අපි හම්බෙලා කතා බහ කරලා සුවඳ කතාවක් අතර යන දෙයක් නිසා එතුමාට අමතක වෙනවා හැබැයි එතුමාට අමතක නැහැ කියලා රසකෙ වෙච්ච අපට අමතක වෙන්නේ චන්දන නීලාරච්චි ප්‍රින්සුදේ ප්‍රියන්ත නුවන් ගුණවර්ධන බර්නන් පෙරේරා මාධව ඉඳිකැටිය මේ වගේ කලාකරුව ගණනාවක් ගොඩ දාලා තියෙනවා එයාගේ ජනප්‍රියම ගීත අතරේ ඔබ විශේෂයෙන් ඔබ දන්න ඒ වගේ කලාකරුව ගොඩක් විශේෂයෙන් අපි දැන් ලංකාවේ අංක එකේ බෑන්ඩ් එක කියලා නිකන් ෆ්ලෑෂ්බැක් කින්ස්ලි පීරිස් එයාගේ පළවෙනි කැසට් එකේ ගීත ගොඩක් අපේ මේ ජෝර්ජ් ජයගේ නිර්මාණ දායකත්වයෙන් නිර්මාණය වෙලා තියෙනවා මේ නිර්මාණ චාරිකාව තුළ අයියේ ඔයා අර ඔයාගේ හදවතට දැනිච්ච හදවතේ තියෙන නිර්මාණයක් අනුන්ගේ සින්දුවක් කියලා කියන්නම බෑනේ ඉතින් ඔබතුමාගේ සංගීතමය හැකියාවෙන් නිර්මාණය වුණ අපි කැමති ඒක වෙනස් හැඩයකින් අහන්න වක්‍ර ටීවී හරහා මල්ලි මෙහෙම එකක් තියෙනවා මේ සින්දු කීපයක්ම තියෙනවා මං ආස එකක් කියමු දමිත්ත සංගයේ තියෙනවා නාමල්ගේ තියෙන සින්දු ඒ දෙකෙන් අයියා කැමතිම එකක් කියමු ඉස්සෙල්ලා අපි මේ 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 නාමල්ගේ මේ පොඩක් කියලා බලන්නේ නාමල්ටම ඉස්සෙල්ලාම හදපු ගීතේ තමයි මේ සම්ගෙන යාදෝ යලි හමු වේදෝ ආලසිතේ මල් හරවීදෝ අතතික මානේ ඇළඟ නෑනේ තිම්මති වීදෝ සංසාරේ අපේ නිර්මාණ අධ්‍යක්ෂකතුමා කැමරාව පිටිපස්සෙන් ඉඳලා කියනවා තව එකක් කියලා තව මේ මේ එතුමාගේ මේ අපේ ජෝර්ජ් ජයගේ තවත් නිර්මාණයක් ජනප්‍රිය කලාකරුවෙකුට තව එකක් කියමු මල්ලි මේ ආමල්ට මං නිර්මාණය කරලා තියෙනවා සින්දු 18ක් 20ක් විතර ඔව් එතකොට දමිත් අන්තිමට මං මේ නිල්වලා ලේබල් එකට මං කරපු මේ මේ කැසට් එකේ එක ගීතයක් තමයි මේ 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 කවුද මේ දමිත් අසංකේ තියෙනවා මං ආස එකක් මාගේ ගැමි ජීවිතය කියලා මට වචනත් හරියට ඒක මතක නැහැ මාගේ ගැමි ජීවිතේ අතර කොළඹයි ගියේ කොළඹ රුදුරීද මා දැක්කේ ඊයේ උදේ දූවිලි කුණු පිරුණු නගරේ වෙලි දූවිලි කුණු පිරුණු නගරේ වෙලි කාටවත් මට මතක නැහැ එන්න වගේ තමයි ඒ ගීතේ ඉන්නේ ඇත්තටම මේ ඒ ගීතේම හරි ආසයි ඒ කියන්නේ මං හදපු හින්දවත් නෙමෙයි මොකද ඒ වචනත් හරි අමුතුම ගැමි වචන ටිකක් තියෙන්නේ ඒ තනුවෙත් පොඩි අලංකාරයක් තියෙන මං ඒක නිසා ඒ ගීතේම හරි ආසයි ජෝර්ජ් සේනානායක මේ අපි එතුමාගේ ඉතිහාසයට කියන්නේ ඉතිහාසයේ ගෙදර පොඩි බජව් සාජ්ජ ඒවත් එක්ක බොහොම නන්දනීය වින්දනීය පුංචි කාලයක් තමයි එතුමාට තිබුණේ එතකොට දැන්
සහෝදරයෙක් ඉන්නවා මෙතුමාගේ. ඒ සහෝදරයත් බොහොම කලාකාමී සංගීතකාමී හිතවතෙක්. මේ බීඩි කොටේ කියලා අපේ ජෝර්ජ් ජයගේ ලස්සන සින්දුවක් තියෙනවා. බීඩි කොටේ කියලා මේ සින්දුව ලියපු සහෝදරයව ගෙන්නන්න කලින් ඇයි බීඩි කොටේ වගේ සින්දුවක් ජෝර්ජ් සේනානායක වගේ කෙනෙක් කියන්නේ? ඒ ගැනකේ පොඩ්ඩක් කියන්න ඕනේ. අයියා තමයි මං කිව්වේ අර අපේ පුතුගේ පොඩි බෑන්ඩ් එකක් තිබුණා කියලා. එයා තමයි ඩ්‍රම්ස් වාදකයා. එයා තමයි ඩ්‍රම්ස් ප්ලේ කරේ. මොකද වෙන වෙන තැන්වලටත් එයා ඩ්‍රම් සෙට් එකත් එක්ක ඩ්‍රම් සෙට් වැඩි ඉස්සර තිබුණ නෑනේ. මෙයාම අරයි යනවා හැමතැනම. මෙයා දැන් මේ නිකන් ඉන්නකද යාගෙන ඕනත් නැති වුණා මේ ළඟදී. ඉතින් මෙයා නිකන් කහන්සින් වගේ ඉන්න හින්දා මං කෝ දිනනවා කොයි මට සින්දුවක්. ඒ ගන්න සින්දුවක් ලියන්නකෝ මේ අයියා ඉන්න පොඩ්ඩක් මෙතෙන්ට එන්න. ඉතින් මේ මෙයාට මං කෝ ඔයා මේ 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 ඔය දුකෙන් එහෙම ඉන්න එපා. ඔයා නිකන් ඉන්න එකේ මේ මේ ලියන්නකෝ මට ඔයා සින්දුවක් කියලා. පස්සේ මෙයා මේ මේ කොහොම හරි මට ඔය බීඩි කොටේ සින්දුව ලියලා දුන්නා. ලියලා දුන්නා මම මේක ටග් ගාලා රෙකෝඩ් කරලා මේ සින්දුව පටිගත කරලා වොයිස් කරලා ඔක්කොම කරලා මේ ගීතදේව මහත්මයාගේ ස්ටුඩියෝ එකේ හිමලාල් ගීතේ මහත්දේව මහත්මයාගේ ස්ටුඩියෝ එකේ තමයි මේක රෙකෝඩ් කරේ. බීඩි කොටේ බීඩි කොටේ කියවහම පොඩි අමුතු නුහුරු අත්දැකීමක් හැඟීමක් එනවා. මේ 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 ඇහෙන සින්දුත් එක්ක බීඩි කොටේ වගේ සින්දුවක් නමක් එක්ක මේ ඇයි එහෙම කළේ කියලා මේ ඉන්න නිර්මාණකාරයා ඩග්ලස් අයියා මේ මේ ඇයි අයියේ මේ බීඩි කොටයක් වගේ එකක් මොකද්ද ඇයි එහෙම ගීතයක් ලිව්වේ? මට පොඩි අදහසක් කවන්න කවුරුත් කරලා නැහනේ නිර්මාණේ. ඒ හින්දා මම හිතනවා ලියන්න ඕනේ කියලා. මේක මේ දුප්පත් මිනිස්සු අලලා කියන්නේ බීඩියේ පොඩි දුප්පත් මිනිස්සුනේ. මේක අන්තිමට මේ කතාව එනකොට මේ වෙනම දෙයක් තමයි මේක කියවෙන්නේ. බීඩියේ ගත්තාට ඉස්සරහට අන්තිමට කියවෙන්නේ මේ මැරෙන දවසක අපි කවදා කොහොමද දන්නේ නිවන් දකින්නට බැරි බව අපට හැඟෙන්නේ. අන්න ඒ වගේ පොඩි නිකන් ආදර්ශමත් දෙයක් දීලා තිනවා. ඉතින් මෙයා ඇත්තට මේ පදපෙළියටම හරිය ආසයි. මේ වෙනසක් නේ පොඩි. ඉතින් ගොඩක් අය බලලා මොකද්ද මේ වෙනස කියලා. බීටි කොටේ කිව්වම හොයනවා බලනවා. ඒ වෙනස අපි බලමු අයියා මලෝ දෙන්නගේ සුසංයෝගෙන් කොහොමද බීටි කොටේ. මේ මෙහෙම තමයි අතීතයේ කෙදර මවා ගන්න දැන් ඔබ මේ අයගේ පුංචි කාලේ කොහොමද මේගොල්ලෝ සන්තෝෂෙන් ගීතත් එක්ක හිටියේ කියලා. මේ බීටි කොටේ. එක බීඩි කොටේ එක බීඩි කොටේ හතර දෙනෙක් කොහොමද බොන්නේ මේ ජීවිතේ අඳුරේමයි ජීවත් වෙන්නේ. එක බීඩි කොටේ හතර දෙනෙක් කොහොමද බොන්නේ මේ ජීවිතේ අඳුරේමයි ජීවත් වෙන්නේ. ඔය මැරෙන සංසාර භවනේ සංසාර භවේකට තමයි ජීවත් වෙන්නේ. අපි විඳින දුක් කරදර නැ කවුරුත් දන්නේ. සංසාර භවේකට තමයි ජීවත් වෙන්නේ. අපි විඳින දුක් කරදර නැ කවුරුත් දන්නේ. කවුරුත් දන්නේ. එක බීඩි කොටේ හතර දෙනෙක් කොහමද බොන්නේ මේ ජීවිතේ අඳුරේමයි ජීවත් වෙන්නේ. එක බීඩි කොටේ හතර දෙනෙක් කොහොමද බොන්නේ ඒ ජීවිතේ අඳුරේමයි ජීවත් වෙන්නේ. වසනේ මරණ දවස ඔය මැරෙන දවස අපි කවදා කොහොමද දන්නේ නිවන් දකින්නට බැරි බව අපට හැඟෙන්නේ. ඔය මැරෙන දවස අපි කවදා කොහොමද දන්නේ නිවන් දකින්නට බැරි බව අපට හැඟෙන්නේ. අපට හැඟෙන්නේ එක බීඩි කොටේ හතර දෙනෙක් කොහොමද බොන්නේ මේ ජීවිතේ අඳුරේමයි ජීවත් වෙන්නේ. එක බීඩි කොටේ හතර දෙනෙක් කොහොමද බොන්නේ ඒ ජීවිතේ අඳුරේමයි ජීවත් වෙන්නේ. එක බීඩි කොටේ ජෝර්ජ් සේනානායක කියන කලාකරුවගේ ජීවිතේ අහුමුළු රස මතක හාරා උස්සන්න මේ වෙලාව මදි. අපේ නිර්මාණ අධ්‍යක්ෂකතුමා මට ලබා දීලා තියෙන මේ කාලේ මේ වගේ මහා පෞරාණික
සංගීත කලාකෘතියක කියවීම කරන්න කාලෙ මදි YouTube අවකාශය තුල වුණත් මොන යම් අවකාශයක වුණත් අමාරුයි ආදරණීය කලාකරුවෙක්ව එහෙම කියවන්න. ඒ නිසා එහෙම කියවන්න අපි වෙන දවසක ළඟදීම දවසක ඉක්මනින්ම අපි හමු වෙමු. අපි සමු ගන්නට කලින් මේ සුන්දර සත්සර කතා බහෙන් ජෝර්ජ් සේනානායක කියන මේ ආදරණීය කලාකරුවා දවැන්ත කලාකරුවන් බිහි කරපු අති දවැන්ත කලාකරුවාගෙන් අවසන් වශයෙන් වක්‍ර ටීවී අපි අහන්නට කැමති පරිණත කලාකරුවෙක් විදිහට අලුත් පරම්පරාව බිහි කරපු කලාකරුවෙක් විදිහට ඔබ ජේෂ්ඨෙක් විදිහට මේ අලුත් නවක පරම්පරාවේ අලුත් කොල්ලන්ට කෙල්ලන්ට පුතාලා දුවලා කියලා කියන්න පුළුවන්. ඒ අයට ඔබතුමාගේ ජීවිතයේ ඒ ජීවිත පරිඥාණය තුලින් දෙන්න උපදෙසක් ඒ අලුත් කලාකරුවන්ට අංකුර කලාකරුවන්ට. ඇත්තටම රියැලිටි ෂෝ වලින් ගොඩක් දක්ෂ ළමයි බිහි වෙනවා. නමුත් ඒගොල්ලන්ට හැදෙන සින්දුයි ලියන පද රචනයි අර මාව මරාගෙන කාපයි යකෝ කියන්නේ නැතුව නිකන් හොඳ ලස්සන වචන ටිකක් ලියලා මරහඬ දෙන්නේ නැතුව මරහඬ දෙන සින් ඒවට හරියන සින්දුත් තියෙනවා. හැම එකක්ම මේ විදිහට කෑ ගහලා කිව්වයි කියලා ජනප්‍රිය වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා එම නිසා මම ඉල්ලන්නේ හොඳ නිර්මාණ ටිකක් කරුවොත් ඒ ඒගොල්ලන්ගේ වොයිස් එක ඒ කියන්නේ ගෑල් ළමයි හෝ පිරිමි ළමයි හරි ඒගොල්ලන්ට හොඳ තැනකට යන්න පුළුවන්. ඒගොල්ලෝ හරි දෙයක් කරුවොත් මේවා ටික කාලයක් යනකොට සෝඩෝ බෝතලේ වගේ නැති වෙනවා. නමුත් පරණ ඒවා ආපහු මතුවෙනවා. පරණ ගීත ආපහු ඉස්සරහට ආයි එනවා. රියැලිටි ෂෝ වලින් ගොඩක් කරන්නේ ජෝතිපාල, මිල්ටන් මොල්ලාර්ච, එම් එස් ෆර්නැන්ඩු ඉන්නේ ගොඩක් ආර්ටිස්ලාගේ මිල්ටන් පෙරරාගේ පියා සූරසේන සින්දු කියලා ඒගොල්ලෝ එනවා. ඇවිල්ලා ඒගොල්ලන්ට බිහි වෙන්නේ ඒගොල්ලන්ට හැදෙන ගීත ඒ ශෛලිය වගේ නිකන් මං කියන්නේ නැහැ දැන් ඒ ජෝතිපාල ජෝතිපාල විදිහට කියන්නේ කියන එක නෙමෙයි මම කියන්නේ. ඒ වගේ ඒ ගීත තියෙනවනේ ඒ ගීත යන ස්ටයිල් එකක් තියෙනවනේ ඒ ස්ටයිල් එක මං කියන්නේ මේ අලුත් පරපුරටත් කරන්න කියලා. ඒතකොට තමයි එතන වටිනාකමක් තියෙන්නේ. ඒතකොට හොඳ දෙයක් වෙයි. මේක චේන්ජ් වෙයි එතකොට. ඉතින් ඒ වගේම මම මේ වක්‍ර ටී එකටත් බොහොම ස්තුතියි මාව හම්බෙන්න ලාවට. මේක මේ ඇත්තට මේ අනිත් channel වගේ නෙමෙයි මේක නිකන් අමුතුම දෙයක් කරනවා කියලා මට හිතෙනවා. ඉතින් මට හිතෙනවා නෙමෙයි මේක ඉස්සරහටම යන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම මේ ඕගොල්ලන් මේ කරන විදිය හරි ලස්සනයි. එක පාට නිකන් පොලිසියෙන් කඩම් පැන්න වගේ කඩම් පැන්නේ නේ. වැල්ලා ඉතින් අර ඒක තමයි අපිට උත්තර දී ගන්නත් අමාරු. නමුත් ඒක හොඳයි. මේ ප්ලෑන් කරලා කරන එකක් නෙමෙයිනේ මේක. වක්‍ර ටීවී එකේ විශේෂත්වය මේක ප්ලෑන් කරලා කරන්නේ නැහැ. එවිලෙම ආවා. ඔව්. මුකුත් නැහැ. එහෙම නැහැ. ඔයගොලුත් එවිලෙ තමයි මගෙන් ප්‍රශ්න අහන්නේ. අපි කතා වෙලා කරන්නේත් නැහැ. ඔයා මගෙන් කතා වුන්නේ නැහැනේ. ඔයා එවිලෙ අහන ඒවාට මම උත්තර දෙනවා. ඒක තමයි වටිනාකම කියන්නේ ලයිව්. ඒක තමයි ලයිව් කියන්නේ. ඉතින් මේ කතා වෙලා එමේ මේ මේ වෙලා අපි කන්නේ නෙමෙයි. එකපාරට හදිස්සියම ආවා. මෙතුමා මේ ඔව් රින්සු. ඔව්. අධ්‍යක්ෂතුමා ඇවිල්ලා මට ජෝත් මහත්තයා කොහොමද කියලා මට කතා කරපුවා. මම නිකන් හොල්මන් ගලා ගියා. ඇත්තටම. ඉතින් ඒකත් හරි වටිනවා. මට තෑගිත් දුන්නා. ඒකටත් බොහොම ස්තුතියි. ඉතින් රක්ට ටීවී එකට මම ප්‍රාර්ථනා කරනවා. ජයෙන් ජය මම ප්‍රාර්ථනා කරනවා. මම සුබම සුබ පතනවා. තවත් ඉදිරියට යන්න කියලා අපිනුත් මොන හරි දෙයක් ඕන වුණත් කියන්න ඕන උදව්වක් කරන්න උදව්වක් කරන්න මම ලෑස්ති සංගීත අධ්‍යක්ෂිනේ පැත්තෙන්. අපි අනිත් එක මල්ලි මෙහෙමයි. අලුතෙන් ගීත නිර්මාණය කරගන්න ඕන නම් අපිට කියලා වක්‍ර ටීවී දුරකථන අංකය අපි සඳහන් කරමු ඔබතුමාගේ. අපි මේ මහත්මයා අපේ අධ්‍යක්ෂකතුමාව කන්ටැක්ට් කරන්න. එතකොට මට කියලා හදාගන්න ඕන නම් එතුමා මට බාර දෙයි. එතකොට මේ channel එක හරහා තමයි යන්නේ. මේ සින්දු අපි මේ channel එකෙන් ගහලා ප්‍රචාරය කරලත් දෙනවා. අපි ඒක ජනප්‍රිය කරලා දෙනවා. එහෙම තමයි මං හිතන්නේ හොඳයි කියලා මට හිතෙන්නේ. ඉතින් ඔබතුමාටත් බොහොම ස්තුතියි. ඔබතුමා ප්‍රශංසා කරනවා. හරියට මේ හරි ලස්සනට මේ කරගෙන යනවා. ඈ මම වගේ රැවුලවලා හරි ලස්සනයි. ඉතින් ඔබතුමාටත් සුබවතරවා. ඉතින් අපි පිටිපස්සේ ඉන්න අපේ කැමරා කරන අපේ මල්ලිගේ නම මොකද්ද? ඈ පියංකර මහත්මයාටත් බොහොම ස්තුතියි. අපි වෙනුවෙන් ගොඩක් වෙහෙසුණා. බොහොම ස්තුතියි. ඒ වගේම විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙන්න ඕනේ අපේ ඉන්දික මල්ලිට. ඉන්දික මල්ලි තමයි මට මේ channel එකට ආරාධනා කරේ. ජෝජ්ජයි මෙහෙම වැඩක් තියෙනවා. මේ මෙන්න පුළුවන්ද කියලා. දැන් මේ ඔබ දැක්කන දැන් සාමාන්‍ය වෙන කලාකරුවෙක්ට අපි කිව්වොත් මේ මෙතුමාලා වාර ගීතයක් නිර්මාණය කරගන්න දුරකථන අංකේ කියන්න එහෙම කියලා කිව්වහම පැනපු ගමන් දුරකථන අංකේ කියනවනේ අපේ සාමාන්‍ය වෙනත් කලාකරුවෝ කියනවනේ ඉතින්. හැබැයි මෙතුමාගේ තියෙන නිහතමානීත්වය බලන්න මෙතුමා කිව්වා
ජෝත්සේනා නායකලවා ගීත නිර්මාණය කරගන්න ඕන වක්‍ර ටීවී එකට කතා කරන්න වක්‍ර ටීවී එකත් එක්ක එකතු වෙලා අලුත් කලාකරුවන් ගීත නිර්මාණය කරන්න කැමතියි කියලා. ඒ නිහතමානීකමට අයියේ ජෝත් ජයියේ අපි ආදරෙයි. අපි ඔබතුමාගේ මනුස්සකමට ගොඩක් ආදරෙයි. අපි සින්දු හදුවා මේ සින්දු මේ මේකේ ප්‍රචාරය කරලා අපිට ඒගොල්ලන් අපි උරුඩ ගන්නවනේ නේ. හරි හරි හරි. ඒච්චරයි. ඉතින් ඒ නිහතමානීකමට හරි ආදරේ. ඒ නිහතමානීකමක් එහෙම තියෙන හින්දා තමයි වක්‍ර මියසිය පළවෙනි වැඩසටහන පපුව හොඳ මනුස්සෙක් එක්ක පපුව හොඳ කලාකරුවෙක් එක්ක අපි ආරම්භ කළේ. සමුගෙන යනවා මේ වගේ පපුව හොඳ ආදරණීය කලාකරුවොත් එක්ක මියසි වින්දනාත්මක සුන්දර කතා බහකට එකතු වෙන්න. ජයෙන් ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරන අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එක. සීනුව අයිකන් එක ක්ලික් කරන්න. ඔබට දාපු ගමන් මල්ලි මේක මේ මේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එකද? මේක පළවෙනි ප්‍රෝග්‍රෑම් එක. මේක වක්‍ර ටීවී පළමු ප්‍රෝග්‍රෑම් එක. කියන්නේ මම ලස්සන නමක් මේක. වක්‍ර ටීවී කියන්නේ මාර ලස්සන නමක්. මම හිතනවා මේ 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 චැනල් එක මේ ගොඩක් දුර අල්ලගට යයි කියලා. අල්ලග යයි නෙමෙයි අල්ලගට යනවා අනිවාර්යෙන්ම. ඒ රිම්සි මහත්මයා හොඳ වැඩක් මේ කරගෙන යන්නේ. හොඳ ගමනකට පා තබලා තින්නේ. මේක අනිවාර්යෙන් දිනුවට දිනුවට පත් වෙනවා කියලා මම දන්නවා. අනිවාර්යෙන් වෙනවා හැමම. ඉස්සරහට යන්න ඉස්සරහට යන්න ඉස්සරහට යන්න වක්‍ර ටීවී ඉස්සරහට යන්න ගීතය අහලා තිනවනේ මේක. ටෙලි නාට්‍ය අධ්‍යක්ෂක ටෙලි නාට්‍ය සංගීත අධ්‍යක්ෂකවරයෙක් ඒ කතා කරපු ගීතය. ඒ කතා කරන්න දේවල් නම් අනන්තයි අප්‍රමාණයි. ආයේ දවසක එන්න ඕනේ කියලා කියන්නේ අන්න ඒකනේ. ඒ සියලු දේවල් එක්ක අපි එනවා ඉතා ඉක්මනින් ජෝත් සේනානායක මහත්මයාගේ නිවසට. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔබ තාමත් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. දාපු ගමන් මේ වීඩියෝ බලන්න සීනෝ අයිකන් එක ක්ලික් කරන්න. ජය වේවා.